ಹಲೋ ಹೆಮೋಟ ಮ್ಯಾಮ್, ನಮ್ಮ ಗೇಮ್ಸ್ಟ್ ಅದೋಗಲನ್ ತರಂಗ ಇಲ್ಲದೇನೆ ಗೇಮ್ಸ್ಟ್ ಡಿಸ್ಕನೆಕ್ಟ್ ಯೂಟ್ಯೂಬ್ ಚಾನಲ್ಗೆ ಇನ್ಸ್ಕ್ರಿಪ್ಷನ್ ಗೇಮ್ ಪ್ಲೇ ಸೀರೀಸ್ಗೆ ದಹ ಆಟವೇನಿ ವೀಡಿಯೋ ಗೈ ಇದೆ ಒಗಲ ಮೀಟಕಾಲಿ ಮಮ್ಮ ಅಪ್ಲೋಡ್ ಕರಪು ಇನ್ಸ್ಕ್ರಿಪ್ಷನ್ ಸೀರೀಸ್ಗೆ ವೀಡಿಯೋಸ್ ಬಲಲ್ನ ತಂಗ್ ಉಡಿಂದಾನ ಕಾರ್ಡಿಂಗ್ ಇಲ್ಲ ಒಗಲಂಟ ಖಾಲಿ ವೀಡಿಯೋಸ್ ಬಲನ್ನ ಬುಡುವ ಅರೆ ಇತಿಂಗ್ ಅಪಿ ಇನ್ಸ್ಕ್ರಿಪ್ಷನ್ ಗೇಮ್ ಪ್ಲೇ ಸೀರೀಸ್ಗೆ ದಾಹತ್ತಿನ ವೀಡಿಯೋಗೆ ಪೊಂಡ ಕಥಾಕರನ್ನೋಣೆ ಏಕೆಂದ್ರೆ ಮೇ ವೀಡಿಯೋ ಕಾಲಿಂದಾಪು ವೀಡಿಯೋಗೆ ಅಪಿ ದಾಹತ್ತಿನ ವೀಡಿಯೋಗೆ ತಮ್ಮ ಆಕ್ಟ್ ತ್ರೀಗೆ ಅಪಿಟ ಹಂಬೆನ ಫಲವೇನಿ ಬೊಸ್ಸ ಡಿಫೀಟ್ ಕರೆ ಇವಾಗೆ ಅಪಿಟ ಆಕ್ಟ್ ತ್ರೀಗೆ ದಿ ಫಲವೇನಿ ಪಾರ್ಟ್ ಬಲಾಗನ್ನ ಪುಳಂಗುಣ ಮೇ ಗೇಮ್ಗೆ ಸಂಬಂಧ ರಿಯಲ್ ಲೈಫ್ ಮನುಷ್ಯಗೆ ವಿಡಿಯೋ ಕ್ಲಿಪ್ಸ್ ಕೀ ಬ್ಯಾಕ್ ಇದೀ ಒಗೊಲ್ಲ ಅನಿವಾರ್ಯ ದಾಹತ್ತಿನ ವೀಡಿಯೋ ಬೆಳವಿನ ತಂಗ್ ಈ ವೀಡಿಯೋ ಬಲನ್ನ ಮುಖದ ಮಮ್ಮರ ಕಿವ ಬೊಸ್ ಫೈಟ್ ಗಾಯಿ ಅರ ಮಮಗಿವ ರಿಯಲ್ ಮನುಷ್ಯಾಗಿ ವೀಡಿಯೋ ಕ್ಲಿಪ್ಸ್ ಟಿಗಾಯಿ ಬಲನೆಗ ಅನಿವಾರ್ಯ ವೆದಗ ತೊಗೊಳ್ಳ ಮೇ ಗೇಮಿಗೆ ಸ್ಟೋರಿಗೆ ತೇರುಂಗ ನೋಡೋಣ. ಎಸ್ಪೆಷಲಿ ಅರ ಮಮ್ಮ ಡಿಫೀಟ್ ಕರಬು ಬೊಸ್ ರೊಬೋ ಕೆನೆಕ್ ಮೇ ಇನ್ನ ಅಪಿ ಸ್ಕ್ರೈಬ್ ಆಫ್ ಟೆಕ್ನಾಲಜಿಗೆ ಆಕ್ಟಗೆ ಇತಿಂಗ್ ಎತ್ಕೊಂಡು ಅನಿವಾರ್ಯ ಬೊಸ್ ಕೆನೆಕ್ ರೊಬೋ ಕೆನೆಕ್ ಕೆನೆಗ ಪುದುಮೆ ಅನ್ನಮೇ ಹೆಬೈ ಮೇ ಬೊಸ್ ಹಂಬೆನ್ನ ಅಪಿ ಗೀಬು ಜರ್ನಿಗೇದಿ ಏ ಪಾತ್ತಗೆ ತನ್ ತಂಗಲ ತಿಬ್ಬ ಸಮಾರ ಕ್ಲೂಸ್ ಅಲ್ಲಿನೂ ಇವಾಗೇಮ ಮೇ ಬೊಟ್ಟ ಕರನ್ನ ಬುಳುವಂದೇ ವೇಳ್ನು ಮಟ ತೇರನು ಇದೆಯಟ ಮೇ ಆ ಗೊಡ ದುರಟ ಲೆಶಿ ಇಟ ಸಮಾನ ಕಿಯನೆಗ ಇದೆ ಒಗಲನ್ನ ಮತಗೈತಿ ಅಪಿ ಆಕ್ಟ್ ಒನ್ಗೆ ಪ್ಲೇ ಕರಾದಿ ಲೆಶಿ ಹೆಮ ಅನಿಸ್ಕ್ರೈಬ್ ಕೆನೆಕ್ ಮೇ ಆಗಿ ಕಾರ್ಡ್ಸ್ ಎಲ್ಲ ಹಿರಗರಗನಿಟಿಯ ಏ ವಿಧಿಯಟ ಮಟ ಪೇನು ಇದೆಯಟ ದ್ಯಾಂಗ್ ಪಿ ಯು ತ್ರೀ ಹೆಮ ಸ್ಕ್ರೈಬ್ ಕೆನೆಕ್ಕಮ ಯಾಗೆ ಬೊಟ್ಸ್ಲ ವಿಧಿಯಟ ಯಾಗೆ ಗೇಮೆ ಕತ್ತುಳೆ ಯಾಗೆ ಸ್ಟೋರಿ ಕತ್ತುಳೆ ಹಿರಗರಗಿನಿ ಇದಿಂ ಕೋಮರ ಅಪಿ ಲೆಶಿವ ಡಿಸ್ಟ್ರೋಯ್ ಕರ ಲೆಶಿವ ಡಿಸ್ಟ್ರೋಯ್ ಕರಾಡ ಪಾಸ್ ಬೊಟ್ ಕೆನೆಕ್ ಇದೆಯಟ ಅಪಿಟ ಪುಳುವಂಗುಣ ಅರ ಆಕ್ಟುವೆಗೆ ಮತ್ತದ ಐಲ್ಯಾಂಡ್ ಇಕಗ ಅರ ಸ್ಟ್ಯಾಚೂಸ್ ಹತ್ರ ತಿಂಬೆ ಇವಾಗೇಮ ಮೇಗೆ ತಿನ್ನುವ ಸ್ಟ್ಯಾಚೂಸ್ ಹತ್ರ ಕಣ್ಣೆ ಸ್ಟ್ಯಾಚೂಸ್ ಹತ್ರ ಹೆಂಗೆ ದೇವನಿಯ ತಿನ್ನೋ ಸ್ಟ್ಯಾಚುವೆಗ ಒಣ ಕರಗನ್ನ ಹರೆ ಇದಿಂಗ್ ಅಪಿಟ ತವತ್ತೆ ಕೂಡ ಸ್ಕ್ರೈಬ್ಸ್ಲ ತುಂದಿನಕ್ಕಿನ್ನ ಡಿಫೀಟ್ ಕರನ್ನ ಸ್ಕ್ರೈಬ್ ಆಫ್ ಡೆತ್ ಗ್ರಿಮೋರ ಇವಾಗೇಮ ಸ್ಕ್ರೈಬ್ ಆಫ್ ಟೆಕ್ನಾಲಜಿ ಪಿ ಯು ತ್ರೀ ಯಾ ತಮ ಇದ್ದೆ ಆಕ್ಟ್ ತ್ರೀಗೆ ಹೋಸ್ಟ್ ಏವು ನಾಡೆ ಯಾವತ್ತು ಅಪಿಟ ಕೋಮರ ಡಿಫೀಟ್ ಕರನ್ನ ಬೇಯ್ ಅಂತಿಮೇಡ ಇಟ್ ಪಾಸೆ ಅಂತಿಮೇಡ ಇನ್ನು ಸ್ಕ್ರೈಬ್ ಆಫ್ ಮ್ಯಾಜಿಕ್ಸ್ ಮ್ಯಾಗ್ನಿಫಿಸೆಂಟ್ ಹರಿ ಇತಿಂಗ್ ಅಪಿ ಅದ ಎಣ್ಣ ಅದನ್ನೇ ಅಪಿ ಕಳಿಂಗಿಯಬು ಏರಿಯಾ ಕಡೆ ತಮಾಯಿ ಮಮ್ಮ ಎತ್ತರ ಮೇ ಏರಿಯಾಕ್ಕೆ ಅಪಿ ಇಲ್ಲಂಗಡೆ ತಿನ್ನು ಫೈಟ್ಗೆ ಪಟಂಗನ್ನ ತೆನಡ ಅವಿಲ್ಲ ತಮಾಯಿ ಕಳಿಂಗ್ ವೀಡಿಯೋಗೆ ಇವರಕ್ಕೆ ಇದೆ ಏನಿಸ ಮಮ್ಮ ಹಿತನ್ನ ಅಪಿಡ ಅದ ವೀಡಿಯೋಗೆ ತಿನ್ನ ಪಟಂಗನ್ನ ಪುಳುವಂ ವೈ ಇದೆ ಮಮ್ಮ ಹಿತನ್ನ ಮಮ್ಮಿ ಆಪು ಏರಿಯಾಗೆ ತಮಾಯಿ ಸ್ಕ್ರೈಬ್ ಆಫ್ ಡೆತ್ ಗ್ರೀಮೋರ ಇನ್ನೆ ಹರಿ ಅಪಿ ಬಲಮು ಗೇಮ್ಗಡೆಗೆ ಇಲ್ಲ ಮುಖಕ್ಕೆ ಇದಿಗಿಲ್ಲ ಮಮ್ಮ ಇಕ ಹೇತುವಾಕ್ಯನ್ನ ಮಮ್ಮ ಗ್ರೀಮೋರ ಮೆತನದಿ ಹಂಬೆಗೆಲ್ಲ ಹಿತನ್ನ ಪುಳುವ ಏತಮಾಯಿ ಹರಿ ಹರಿ ಪೊಡ್ಡೆ ಅಪಿ ಗೇಮಿಗೆ ಪಟಂಗನ್ನೇ ಅರ ಮಮ್ಮ ಕಿವ ಬೋಸ್ ಫೈಟ್ಗೆ ತಿಬ್ಬ ತಾನೆ ಒಗ್ರನ್ ಪೇನ ಮೆದನೆ ಕ್ಯಾಬಿನ್ ಹತ್ತಿರ ಇದು ಮೇ ಕ್ಯಾಬಿನ್ಗೆ ವೆನಕಾಗಿ ಆದ್ಮೇಲೆ ಲೆಶಿಗೆ ಕ್ಯಾಬಿನ್ಗೆ ಇದು ಮೇಗೆ ಅತುಳ್ಳ ಮಂದ ಎಣ್ಣ ಅದನ್ನೇ ಮುಗಿದ ಅತುಳ್ಳಿಗೆ ಹೋಗ್ತಾರೆ ಬೊಸ್ ಫೈಟ್ಗೆ ಸ್ಟಾರ್ಟ್ನ ಮುಗಿದ ಮೇಗೆ ಅತುಳಿ ತಮ್ಮ ರೊಬೋ ಇನ್ನೇ ಹಬೈ ಸ್ಟಾರ್ಟನ್ ಐತೆ ಮಂಗೆ ಡಿಫೀಟ್ ಕರ್ಬೋಣ ಸಾನೆ ಹರಿನೇ ಸ್ಟಾರ್ಟನ್ ಹೇತುವನ್ನೇ ಮೇ ಅವನ್ ಡಿಫೀಟ್ ಕಳೆದೇನೆ ಸೊ ಮೇ ಕಿಸಿಂ ವಿಧಿಗೆ ಕನೆಕ್ಟ್ ಐತೆ ಅನ್ಬಿಡ ಲೆಶಿವಾಗಿ ಇನ್ನಿಮೇನಿಗಿಲ್ಲ ಹಬೈ ಮೇಡ ಕರಣ್ ಬುಳು ಅಂತ ಮುಗಾದನ್ನ ಮೇಡ ಬುಳುವಂಗ್ ಫೋಟೋಸ್ ಗಣ್ಣ ಬಿನ ಕಾರ್ಡ್ ಫೋಟೋಸ್ ಕಣ್ಣು ಬಿಡುವ ಲೆಶಿಡ ತಮ ಮೇಡ ಬಿಡುವಂಗ್ ಅಪಿ ಪ್ಲೇ ಕರನ ಕಾರ್ಡ್ಸ್ ಎಲ್ಲ ಫೋಟೋಸ್ ಅರಗಿನ ದಾಕ್ರನ್ನ ಈಗ ಅಬ್ಬಾಯಿ ಅಪಿಟ ತಮೈ ವಾಸಿ ವೆನ್ನೆ ಏ ವಿಧಿ ಹೇಳಿ ಮತ್ತೆ ಅಪಿ ಮೇ ಪೆರದ್ವೆ ಕೋಹಮರಿ ಮೇ ಫೋಟೋಸ್ ಗಣ್ಣ ದೇ ತೆಕ್ಕ ಸಹ ಮೆತ್ತನಡ ಎನ್ನ ಪಾತ್ಗೆ ತಿಬ್ಬ ಸಂಹಾರ ದೇವಾಲಯಕ್ಕ ಮಟ ಅನಿವಾರ್ಯ ಕನ್ಫರ್ಮ್ ಕರನ್ ಬಿಡ ಮೇ ಇನ್ನೇ ಲೆಶಿಟ ಸಂಬಂಧ ಬೊಟ್ ಕೇಳ ಹರೆ ಇತಿಂಗ್ ಅಪಿ ಎತ್ತಕೊಟ ಮೆತನಿಂದ ಪಲ್ಲೆ ಹಾಡ ಎನ್ನ ಅದನ್ನ ಅಪಿಟ ಮೆತನಿ ಪಲ್ಲೆ ಹಾಡ ಎನ್ನತ್ತು ಕೆಲಿಮ್ಮ ಮೇ ಟವರ್ಗೆ ಯೂಸ್ ಕರಲ್ಲ ಮೆತನ ಟ್ಯಾನ್ಬ್ಲ ಮೇ ಟವರ್ಸ್ ಹತ್ರ ಅಪಿಟ ಆ್ಯನ್ಬ್ಲ ಮೇ ಅವನಿಗೆ ಚೆಕ್ ಪಾಯಿಂಟ್ಸ್ ಆಗಿ ಇವಾಗ ಮೆತನ ತಮ್ಮ ಯಾರು ಐಲ್ಯಾಂಡ್ಗೆ ಎಣ್ಣೆ ಇದು ಕೂಡ ಮೇ ಒಗಲಂಡ ಎಲಿಯಾಕೋಯ ಕೂಡಟೆ ಅನ್ನೋ ಎನ್ನ ಅಪಿ ಲೆಶಿಗೆ ಒಣ ಕರಗತ್ತ ಸ್ಟ್ಯಾಚುವಿಗೆ ಹೆಂಗೆ ಲೈಟಾಗ ಇದು ಮೇ ಇವಾಗ ತಾವ ಸ್ಟ್ಯಾಚುಸ್ ತುಣತ್ತೇನ ಇವಾಗ ಮೊಗಲಂಡ ಮತ್ತಗನ ಆ್ಯಕ್ಟಿವಿಗೆ ಮ್ಯಾಪ್ಗೆ ತಿಬ್ಬ ಲೇಔಟ್ಗೆ ಅಯ್ಯ ಲೇಔಟ್ಗಳನ್ನು ಲೆಶಿಗೆ ಲೊಕೇಶನ್ಗೆ ತಮ್ಮ ಮೆತನ ಉಡಿನ್ ತಿಬ್ಬೆ ಇಟ್ ವಾಸ್ ಮೆತನ ಯಾಟ ತಿಬ್ಬೆ ಗ್ರಿಮೋರಾಗೆ ಹೇಗೆ ಸ್ಕ್ರೈಬ್ ಆಫ್ ಡೆತ್ಗೆ ಲೊಕೇಶನ್ಗೆ ಇವಾಗ ಮೇ ಬ್ಯಾತ್ ಮೆತನ ಉಡಿನ್ ತಿಬ್ಬೆ ಪಿ ಓ ತ್ರೀಗೆ ಲೊಕೇಶನ್ಗೆ ಇವಾಗ ಮೆತನ ಯಾಟಿಂಗ್ ತಿಬ್ಬೆ ಮ್ಯಾಗ್ನಿಫಿಸೆಂಟ್ಗೆ ಲೊಕೇಶನ್ಗೆ ಎತ್ತಕೊಟ ಮೇಗ ತೇವಿಧಿ ಹೆಟಮಣಿ ಅನ್ನೆ ಅಪಿಟ ಎತ್ತಕೊಟ ಮೇ ಯಾಟ ಏರಿಯಾಗಡೆ ಗಿಯಾಟ್ ಬಸ್ಸೇ ಬಲಾಗಣ್ಣ ಬುಳುವಂಗೆ ಗ್ರಿಮೋರಾಗೆ ಲೊಕೇಶನ್ಗೆ ಇದು ಅಪಿ ಎತ್ತರ ಪಾಲೋಸನ ವೀಡಿಯೋಗೆ ಇದೆ ಹೇಮ ಮೆತನ ಯಾಟಾವ ಇವ್ ನಾಡ ಎಕ್ಕ ಫೈಟ್ ಟೆಕ್ಕದಿ ಅಪಿ ಹಿರವುಣ ಎತ್ತ ನಿಂಗೆ ಇಸ್ರಾಡೆ ಅನ್ನ ಬೆರುಣ ಮಮ್ಮ ಈ ಫೈಟ್ ಟೆಕ್ ಹತ್ರ ಪಾರಕ್ಕಿದ್ರೆ ಪೆರದುಣ ಏನಿಸ ಅಪಿ ಆಯಮದ್ದಂಗೆ ಫೈಟ್ ಟೆಕ್ಡ್ಯಾಮು ಮಮ್ಮ ಕೆಲಿಮ ಮೇಕ ಹರಹ ಮೆತಂಟೆ ಅನ್ನ ಇಟ್ ಬಸ್ ಅಪಿ ಪಲ್ಲೆ ಹಾಡ್ಯಾಮು ದಮ್ಮಂಗೆ ಇತ್ತನೇ ಫೈಟ್ ಟೆಕ್ ದಿನಾನ ಪುಳುವಂ ಇಲ್ಲ ಮುಖದ ದಮ್ಮಗೆ ಕಾರ್ಡ್ಸ್ ಟಿಕಾಕ್ ಅಪ್ಗ್ರೇಡ್ ಇಲ್ಲ ಅದೇನೆ ಕಾಲಿನ ಸರ್ ಏ ಫೈಟ್ ಟೆಕ್ ಕರಬು ಅವಸ್ಥ ಆಗಟ ಬಡ ಏನಿಸ ಬಿಟ್ಟು ಚಾನ್ಸ್ ಹತ್ತೀರ ಮೇ ಸರಿ ದಿನ ಅರೆ ಪಲ್ಲೆ ಹಾಡ್ಯಾಂಗ್ ಮೆತನಿಯಂಗ್ ಆ್ಯಂಡ್ ಮೇ ಬೆತ್ತರೆ ಹಂಗ್ ಅರೆ ಮೇದಿ ಏನು ಗಾಯ ಸರ್ ಮಮ್ಮ ಗೀವು ಫೈಟ್ಗೆ ಪಟಂಗಣ್ಣದಾನೆ ಅಪಿ ಮೇ ಫೈಟ್ಗೆ ತಮ್ಮ ಗೀವು ಸರಿ ಅಮ್ಮ ಬರೆದೇ ಅರೆ ಏನಂದ ಮೇ ಸರಿ ಅಪಿ ಬಲಮು ಅಪಿಟ ಪುಳ ವೇದಿಕೆಲ್ಲ ಈ ಫೈಟ್ಗೆ ದಿನ ಅನ್ನ ಅರೆ ಮೆತನ ಪೊಡಿ ವೆನಸ ತಿನ್ನ ಗಾಯಸ್ ಮೆತನ ಮೇ ಲೇನ್ಸ್ ತಿನ್ನೆ ತುಣಾಯ್ ಹರಿ ಎತ್ತಕೊಟ್ಟೆ ಅಪಿ ಮೇ ಲೇನ್ಸ್ ತುಣ ಹರಿಯಡ ಮ್ಯಾನೇಜ್ ಕರಗಿನ ಕಾರ್ಡ್ಸ್ ಪ್ಲೇ ಕರನ್ನ ನೋಡಿ ಅಪಿ ಬಲಮು ಉಪನ ಮುಣ ದಾನ ಕಾರ್ಡ್ಸ್ ಕೇಳ
හරි ඔපනන් දාන ඔටෝමේෂන් කියලා කාඩ් එකකුයි බෝම් ලැච් කියලා කාඩ් එකකුයි. සෝ ඔටෝමේෂන්ගේ ඔයගලන්ට පේනවා මෙතන ඩැමේජ් එක දෙකක් තියෙනවා. ඒ කියන්නේ ඇටැක් පවර් එක දෙකක් තියෙනවා. ඒ නිසා අපි ඔටෝමේෂන් ස්ටොප් කරන්න දෙයක් කරන්න ඕනේ. අපි එම්ටි වෙසල් එක දාමු. දැන් ඔන්න අපි ඉස්සෙල්ලා අර ලෙෂීගේ බොට්ට පැරද්දුවාට පස්සේ අපිට මේ එම්ටි වෙසල් වලට ඇබිලිටි එකක් හම්බුණා. ඉතින් මේ එම්ටි වෙසල් වලට හම්බෙච්ච ඇබිලිටි එකෙන් වුණේ මේ එම්ටි වෙසල් එකට කවුරු හරි ඩැමේජ් කරොත් අනිත් පැත්තේ ඩැමේජ් කරපු කාඩ් එකටත් ඩැමේජ් වෙනවා. එතකොට අපිට පුළුවන් වෙනවා මේක මෙතන ප්ලේස් කරොත් ඔටෝමේෂන් එයා මේකට ඩැමේජ් කරපු අවස්ථාවේදීම ඩිස්ට්‍රොයි කරලා දාන්න. අපිට ඕක කලින් කරන්න බැරි වුණා. මම කිව්වේ මේ කාඩ් බැටල් එක කලිනුත් ප්ලේ කරලා පෙරදුනා කියලා. අන්න ඒ වෙලාවේදී මොකද මේ ඇබිලිටි එක එම්ටි වෙසල් එකට තිබ්බේ නැහැ. රයිට්. එහෙනම් අපි මේක ඉවර කරමු. හරි, ඔන්න ඔටෝමේෂන් ඇති වුණා. හරි. දැන් අපි මෙතනින් තව ලුක් කාඩ් එකක් ගමු. gift bot. ඒක හොඳයි. මේ පැත්තෙන් එන්නේ කවුද? explode bot වෙනවානේ. හරි, gift bot තියෙනවා. හරි, මම gift bot ට දාන්නම් මෙතනින්. හරි. gift bot මෙතනින් දාලා හරි මට වෙන දාන්න. අපිට ඕන මේක ගන්න පුළුවන්. ඒත් මම energy දෙකට ඕක ගන්න යන්නේ. හරි. අපි ඔන්න දැන් ගමු මෙතනින් මේක. හරිද? හරි, එම්ටි වෙසල් එකක් ගත්තා. මොකද අපිට එනර්ජි 3යිනේ තියෙන. එතකොට අපිට 2 1යි, මේ 1 1යි දෙකම දාන්න පුළුවන්. හරි, දැන් මම දාන්නම් මෙන්න මේක. හරිද? මම දැන් දාන්න යන්නේ මෙන්න මේක. ඔව්, හරිද? මම දාන්න යන්නේ මේක. ඔන්න බලන්න දැන් වෙන දේ. හරිද? දැන් මම මේක මෙතනින් දාලා එම්ටි වෙසල් එක දානවා මෙතනින්. හරි, ඔන්න බලන්න දැන් වෙනද. හරි, මේකට එකක් ඩැමේජ් වුණා. ඔන්න දැන් මෙයා මේක ඩැමේජ් කරනකොට හරි හරි ඔන්න දැන් මෙයා දැක්කද? මෙයා ඒජ් වුණා. මම ඒකයි මේක මෙතනින් දැම්මේ. එතකොට දැන් මෙයාගේ ෆ්ලයි ඇබිලිටි තියෙන කාඩ් එක නිසා මේක අපිට ඩිස්ට්‍රොයි කරන්නත් පුළුවන්. හරි, ඒ වගේම අපිට ඔන්න බස්ටඩ් 3D printer කියලා එකක් හම්බුණා. මේක අපි මෙතනින් දාමු. ස්කෙල්ටන් නම් එක ටර්න් එක යනවා. හැබැයි අපිට දෙකක ඩැමේජ් එකක් කරන්න පුළුවන්. හරි, නයිස්. හරි, ස්ටිල් යාගේ පැත්තට වාසිය තියෙන්නේ. අපිට 3 1යි 5 1ක් තියෙනවානේ. අපි මෙතන එකක් ගමුකෝ. හරි, ෂීල් බොට්. හරි, අපි ෂීල් බොට් මෙතනින් දැම්මොත් අපි ෂීල් බොට් මෙතනින් දැම්මොත් අපිට පුළුවන් මේක නැති කරන්න නේ. හරි, මෙහෙම කරමු. අපි ඕක දාලා ඔන්න බලන්න මම දැන් කරන වැඩේ. හරි, ආන අපි මේක ගමු. හරි, 3යි අපිට 5. ආ, නෑ. හරි, දැනට ඔහොම තියමු. හරි, අවුලක් නැහැ. හරිද? කිසිම වෙනසක් වුන්නේ නැහැ නේ. හරි, දැන් මම කරන්න යන්නේ මෙතනින් තව එකක් ගමු අපි. ඩබල් ගන. සුපිරි. හරි, ඩබල් ගනලා දැන් අපිට දෙන්නෙක් ඉන්නවා. හරි, අපිට දැන් මේක යූස් කරන්න පුළුවන්. දැන් මම ඩබල් ගන එක්කෙනෙක් මෙතනට දානවා. හරිද? එක්කෙනෙක් මෙතනට දාලා ඊට පස්සේ මේක යූස් කරලා හරිද? අනිත් ඩබල් ගනව මම මෙතනට දානවා. හරිද? එතකොට ඊට පස්සේ මම යූස් කරනවා මේක. හරි, දැන් මේවට ෂීල්ඩ්ස් තියෙනවා. එතකොට මෙයාට මේක කඩන්නත් බෑ. හරි. හරි, නයිස්. ඕකේ. දැන් මම බලන්න මම මැක්සිමම් ඩැමේජ් එකක් කරනවා. හරි, සුපිරි. හරි, දැන් මම මෙතන එකක් ගන්නවා. අපිට ඉන්නවා මේ දෙපැත්තට ඩැමේජ් කරන තව එකෙක් ඉන්නවානේ. හරි, හරි, මෙයාට ඒජ් වෙන්න පුළුවන්නේ. අපි මෙයාව ගත්තොත් අපි මෙයාව ගමු. හරි, හරි, ඔහොම දෙමු. අපිට හැබැයි මිටියෙන් මේක ඩිස්ට්‍රොයි කරන්න පුළුවන්නේ. බැරිය දිනේව ඩිස්ට්‍රොයි කරන්න බෑනේ. මිටියෙන් බැරිය දිනේව ඩිස්ට්‍රොයි කරන්න බෑ. හරි, අපි මේක මෙහෙම ඉවර කරමු. අපි තාම දින්නේ නැහැ. හරි, අරගේ ඒජ් වුණා. නයිස්.
හරි අපි මේක මෙතනින් දාමු. දැන් මෙයා දෙපැත්තෙන් ඩැමේජ් කරන්නේ. එතකොට මේ ෂීල් බෝඩ්ගෙන් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ෂීල් බෝඩ්ට ඇබිලිටි හම්බලා තියෙනවා බෝම්බ ඇබිලිටි එක. එතකොට ෂීල් බෝඩ්ට ඩිස්ට්‍රොයි කරලා ළඟ තියෙන කාඩ් ටිකක් ඩිස්ට්‍රොයි කරනවා එයා. හැබැයි මේක දෙපැත්තට ඩැමේජ් කරන නිසා අපිට එතන ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. හැබැයි මේකෙන් මෙහෙට ඩැමේජ් කරනවානේ. ඊට කලින් හැබැයි මේ වයින් මේකට ඩැමේජ් කරලා ඉවරයිනේ. මේක අන්තිමෙන් වෙන්නේ ඒ නිසා ප්‍රශ්නයක්ම නැහැ. හරි මම හිතන්නේ මන් දෙල්ල ඉවරයි. නයිස්. එක්ස්ට්‍රා කොයින්ස් උත් හම්බුණා 4ක්ද වගේ. නයිස්. ඩොලර් 35ක් තියෙනවා. හරි අපි ඔන්න ගයිස් ඒ ෆයිට් එක වින් කරා. හරි ඔන්න අපි අලුත් ඒරියකට ආවා. ඔන්න අපි චෙක් පොයින්ට් එකට ආවා. ඒක නයිස්. එනි ඓටම්ස් ආ බැක් ඔන්ලයින්. බොට්ස් ස්පෝනර්ස් ඔෆ්ලයින්. රයිට්. දැන් මෙතන ඉස්සරහට යමු. වට් ඩිප්‍රෙසිං අබෝඩ්. You have to be here to defeat the resident Uberbot. But I don't think you'll want to stay long. Okay, දෙපැත්තක් තියෙනවා. මේ මොකක්ද? Hold. මේ කවුද මේ අන්න දෙන්නෙක් ඉන්නා? ගාඩ්ලා දෙන්නෙක් වගේ නිකන්. Hold. We require commitment to pass. You must agree to grant access to the archivist. Do you agree to grant access? It is important. You must sign this contract. Oh, you cannot sign this contract. You do not have a writing utensil. Okay, mukad de. I'm at the gate. You have no means to sign our contract. Ege apit sign karan bairu. Are ena apiti api me patra yam. Oh, pade. Etana mukad de me. Etana mukad karati no. What is this? This is a cool one. I'll overclock one of your cards. Give it an attack buff. But if it dies, it's gone forever. හරි හරි අර මේ ලෙෂීකගේ අර කෑම්ප් ෆයරකින් කරපු වැඩේ වගේ එක. ඔකේ. කාඩ්ද අපි දෙන්නේ ඩබල් ගන්නට දෙන්න පුළුවන් අපිට මේක. එහෙම නැත්නම් අපි අර පොඩි එකකට දෙමු. මෙයාට දෙමුනේ. මෙයාට එකයිනේ තියෙන්නේ. මෙයාත් දෙක කරගත්තොත් පාස්. හරි. නයිස්. හරි. නයිස් දෙක වුණා. ඩන්. ඩෝන්ට් ලෙට් ඉට් ඩයි. හරි හරි එයා මැරුන්නේ. නයිස්. හරි අලුත් කාඩ් හම්බ වෙනවා අපිට. ස්කෙල්ටන් අපිට ඉන්න ඕල්රෙඩි. ෂීල් බෝට් ඉන්න ඕල්රෙඩි. මේ තුන් දෙනාම ඕල්රෙඩි අපිට ඉන්න අය. හරි අපිට බෝම් එක්කෙනා නෑ නේද? මං හිතන්නේ මෙයා අපිට නෑ. ඒ නිසා අපි මෙයා ගමු. මෙයා ඩිස්ට්‍රොයි වෙද්දි මෙයාගෙන් අපිට පුළුවන් තව කාඩ් එක බෝම්බයක් කරන්න. ඒක අපිට වාසියට ගන්න පුළුවන්. ඒ නිසා අපි ආව ගමු. මෙතන මොකක්ද වෙන්නේ? I'll give you a card, you give me one. It's easy. හරි හරි. ට්‍රේඩ් කරනකනේ. හරි. මේ මොකද්ද? ස්කෙල් ලැචර්. ඕකේ. ස්නයිපර් බෝඩ් කෙනෙක් and බෝම් ලැචර්. මට එක්කෙනෙක් ගන්න තුවින් බෑද? බෑනේ. හරි. අපි මේක ගමුද? මේක මට නෑ වගේ. Pick the one you hate. හරි. අපි අකමැති එක යාට දෙන්න ඕනේ. අපි මොකද්ද දෙන්නේ යාට? අපි යාට දෙමු වැඩක් නැති එකක්. ෂීල්ඩ් එකක් දෙන එකක් ඉන්නවනේ. ෂීල්ඩ් එකක් එක්කෙනා හැබැයි වාසි වෙන්න ඉඩක් තියෙනවා. එනර්ජි බොට්ට දෙමුද? එනර්ජි බොට්ට දෙමුනේ. එයා එච්චරම යූස්ෆුල් නෑ ඔය හිටියට. මෙන්න අපිට පෙල්ට් ගන්න පුළුවන්. හරි නයිස්. හරි මෙතන ෆයිට් එකක් තියෙනවා. අපි දැන් මේකට යමු. හරි ඔන්න අපි තවත් ෆයිට් එකකට ආවා. අපිට අපි යූස් කරපු අර ෂීල් ගන් එකයි ඒ වගේම එනර්ජි සෙල් එකයිත් හම්බෙලා තියෙනවා. ඒ නිසා ඒක ප්‍රශ්නකුත් නැහැ. හරි කවුද බලමු මෙයා දාන්නේ. හරි මෙතන කාඩ් දෙකක් දානවා. දෙකම එක ගාන ඇටැක් කරන ඒවා. හරි අපි හරි මේක ඩිස්ට්‍රොයි කරන්න ට්‍රයි එකක් දෙමු. මම මොකද දන්නවද? මේ මට එකපාරින්ම මට කරන්න පුළුවන් දේ තමයි මේ එම්ටි වෙසල් එක මෙතනට දාලා හරිද? එයා මගේ එක ඩැමේජ් කරාම අනිත් පැත්තට එයා ඩැමේජ් එකක් කළා මේක ඩිස්ට්‍රොයි කරන්න පුළුවන්. හැබැයි ඒකේ ප්‍රශ්නයක් තියෙනවා. මෙයා ෂීල්ඩ් දෙන කෙනෙක්නේ. සෝ මෙයා ඩිස්ට්‍රොයි වෙච්ච එකම වෙන දේ තමයි මෙයාට ෂීල්ඩ් එකක් හම්බෙන්නේ. එතකොට මෙයාගේ ලයිෆ් එක දෙකයි. ෂීල්ඩ් එකක් හම්බුනාම නිකන් ලයිෆ් එක තුනක් වගේ වෙනවා. එතකොට මෙයාව ඩිස්ට්‍රොයි කරන්න කොහොමද තමයි? ඒ නිසා අපි මුලින්ම මෙයාව ඩිස්ට්‍රොයි කරගෙන ඉඳලා ඊට පස්සේ මෙයාව ඩිස්ට්‍රොයි කරොත් මෙයාට දෙන්න කාඩ් එක නැති වෙනවනේ. දැන් ඉස්සරහට තව කාඩ් එයි. බට් මම හිතන්නේ මුලින්ම මෙයාව ඩිස්ට්‍රොයි කරන්න ට්‍රයි කරන එක හොඳයි. හරි
හරි අපි අලුත් එකක් ගමු. ඩබල් ගණාවා. හරි ඒක හොඳයි. හරි අපි gift box එක මෙතනින් දාමු. හරි දැන් අපි ගමු මෙතන එක explode bot. හරි අපිට ඕනේ explode bot ඉන්නවා. හරි explode bot එකදී අපි කවද දාන්න අපි ශීල් බොට්ට දාන්නත් පුළුවන් අපිට. හරි ශීල් බොට්ට දාලා රෑ බ්ලොක් කරන්න පුළුවන් නේ. එහෙම තුනක ඩැමේජ් එකක් වෙනවා මට දැන්. හරිද? ඔව් තුනක ඩැමේජ් එකක් වෙනවා මේ දෙන්නම ඩැමේජ් කරාම. ඒ නිසා මේ දෙන්නා කොහොමද බ්ලොක් කරන්න වෙනවා. හරි මෙහෙම වැඩක් කරමුකෝ අපි. අපි ශීල් බොට්ට දාමු මෙතන. මොකද මෙයාව කොහොමද බ්ලොක් කරන්න අමාරුයි. මොකද මේ මෙයා මේ ෆ්ලයි ඇබිලිටි තියෙන කෙනෙක් නිසා. ඒ නිසා අපි මෙතනින් දාමු ශීල් බොට්ට. හරි හරි ඕ ඕකේ. අපිට අලුත් කාඩ් එකක් හම්බුණා අර gift box එකෙන් එලාම් බොට් කියලා. හරි මෙයා මොකක්ද දන්නේ කරන්නේ? මෙයා එලාම්යක් ගහනවා දන්නේ නිකන්. මම මැරුණාගේ. හරි තවත් අලුත් කාඩ් එකක් ගමු අපි. ස්නයිපර් බොට්. නයිස්. ස්නයිපර් බොට් කෙනෙක් ඉන්න ඕන අපිට දැන්. අපි එක්ස්ප්ලෝඩ් බොට් දැම්මොත්. හරි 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 අපි එක්ස්ප්ලෝඩ් මෙයාව කඩන්න ඕන. හරි අපි එක්ස්ප්ලෝඩ් බොට් දැම්මොත් මෙතනින්. හරි ඊට පස්සේ අපිට එනර්ජි දෙකක් නේ, දෙකෙන් දාන්න එකක් නෑනේ. හරි අපි මේක ගමු. හරි අරගෙන අපි ස්නයිපර් බොට් දැම්මොත් මෙතනින්. හරි අපිට දිනන්න පුළුවන්. හරි මෙයා මේ එක්ස්ප්ලෝඩ් බොට් මේ මොකද ඉන්සෙක්ට් ඩ්‍රෝන් එක කඩනවා. ඊට පස්සේ අපිට ස්නයිපර්ගෙන් කඩන්න පුළුවන් මේ ශීල් ලැචව මෙයාව. මෙයා මෙයාගෙන් එන ඩැමේජ් එක මෙයා බ්ලොක් කරයි දැනට. ඒතකොට ඒ ඇති. අනිත් පැත්තට ඩබල් ගන මෙතනට එනවා. ආවත් ඩබල් ගනගෙන් ආරෙ කමන්න ඩබල් ගනගෙන ඩැමේජ් එකක් එනවා. ඒක බ්ලොක් කරන්න බලමු. බ්ලොක් වෙයිද නැ මේ කාඩ් දෙකෙන් අපි ට්‍රයි එක දීලා බලමු. හරි ඕකේ. ඉතුව තරම් හොඳට වැඩේ වුන්නේ නැහැ. හැබැයි හරි එම්ටි වෙසල්. අපි මෙහෙම කරමු. හරිද? මෙයාට මෙයාගේ මෙයාව දාන්න පුළුවන් තුනක් දීලා නේ. මෙයාව තුනක් දීලා දාන්න පුළුවන් නේ. හරි මෙයාව මෙයාව දාමු. පොඩේ එලාම් බෝඩ්. මෙයාගෙන් ඩැමේජ් එක දෙකයි නේ. එතකොට මේක ශීල් ඇත් කඩලා මෙයාගේ ලයිෆ් ඇත් කඩයි මේකෙන්. හරිද? දෙකක් ආවම එතකොට ඒක හරි. ඊළඟට එම්ටි වෙසල්. හැබැයි ශීල් එක කඩලා කොහොම කරයිද දැන්? හරි ගමන අපි බලමු ශීල් ඇත් කඩලා මේකත් කරයිද නැත්නම් එක ටර්න් එකේ ශීල් එක කඩලා ඊළඟ ටර්න් එකේදී ලයිෆ් එක ඩැමේජ් කරයිද දැන්? බලමු. ඊළඟට අපිට දාන්න පුළුවන් මෙයා. හරි අපි ආව දාන්න ඕනේ මෙතනේ. ඔව් මෙතනේ. හරි මොකද මේ ඩබල් ගන්න දෙපැත්තට ඩැමේජ් කරන්නේ. හරි ෂේප් ෂේප් ෂේප්. හරි දැන් හරි දැන් මම තව කාඩ් එකක් ගත්ත උන්නේ. හරි දැන් මම ඩබල් ගණව දාන්න යන්න. ඩබල් ගණව මම දාන්නේ මෙතනින් දානවා. හරිද? මෙතනින් දානවා මෙයාවත් කැඩෙන්න. හරි මේවා කැඩෙන්න දාලා ඊට පස්සේ මේකට ආනෑ. හරි අවුලක් වෙන්නේ නැහැ නේ අපිට. හරි අපිට අවුලක් වෙන්නේ නැහැ. සුපිරි සුපිරි. හරි යාඩ කරන්න පුළුවන් දැන. ඔන්න දැන් එයා ඩබල් ගන කෙනෙක් ආය දාන්න යන්නේ. හරි දැන් අපි අපි ඊළඟට මේ මෙයා. හරිද? කිව්යු 177 තියන්න ඕනේ. මෙයා ඒජන් එක කෙනෙක්. මෙයා අපි කොතනින්ද දාන්නේ කියන එකයි දැන් ප්‍රශ්නේ. අපි ආව මෙතනින් දැම්මොත්. හරිද? මෙතනින් දැම්මොත් ඩබල් ගණනට
මෙයා ඩිරෙක් ඩමේජ් කරන්න පුළුවන්. තො ඩබල් ගන ආනෑ මෙයාගෙන් පුළුවන්න්න මෙයා ඩමේජ් කරන්න. හරි ප්‍රශ්නයක් වෙන්න අපිට පුළුවන් මේක දාන්න පාඩුවේ මෙන්න මේ පැත්තේ. හරි අපිට මේක මෙතනින් දාන්න පුළුවන්. හරිද? ඒ කාඩ් එකට ඩැමේජ් නොවෙන්නේ මම ඒක එතනින් දැම්මේ. නයිස්. හරි හයක් වුණා. ආ හරි. ආ අයි තැන දැන අපි දෙන්න ඉවරයි. හරි. ඕකේ මෙන්න අපි ලිඳක් වගේ තැනකට ආවා. මතකද? ඇක්ට් 2 එකේදී ග්‍රිමෝරගේ ලොකේෂන් එකේදී අපි ලිඳක් හම්බුණා. ආ කුයිල් එක. යෝ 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 ග්‍රිමෝරගේ කුයිල් එක. දැන් අපිට පුළුවන් අර මොකද්ද ඒක සයින් කරන්න. මෙන්න මේක. You have brought a fine quill. Please sign here that you agree to give access. Thank you. Do not forget your agreement. හරි. Okay. හරි තව චෙක් පොයින්ට් එකකට අපි. Your items are replenished. හරි අපි items ටික ආවා. And those boats back there are permanent offline. හරි. Okay, ඊළඟ boat. There it is, the Uber boat. You sort. These idiotic librarians worship it as it sits here, covered in filth and grime. Ready to clean it up. Okay. Sure, me inne grimoire thamai. Oh, look, it's boss time. Unpacking archivist.zip. Applying personality matrix. Cleaning up some temp files. Okay, here we go. Okay. Greetings. If you had not gleaned it from the title of my zip file, I am the archivist. I eagerly await the opportunity to explore your hard drive. Files and directories are my specialty, you see. Okay. මේ බලන්න අර numbers වගේ යනවා මේ නිකන් අර 1.1.1. ඒක මෙයා මේ ඉන්න location එක ගොඩක් දුරට සමානයි අර ග්‍රිමෝරට. මෙයා ගොඩක් දුරට ග්‍රිමෝරගේ bot වෙන්න පුළුවන්. හරි let's see. දැන් මෙතන tombstone. ග්‍රිමෝරගේ location එකේ නේ tombstone තිබ්බ. tombstone කියන අර සෝහොන් වල ගහන්න අර මේ විස්තර ලියලා. එතකොට මේ මතකනේ ග්‍රිමෝර කවුද? scribe of death. එයාගේ තැන තියෙන පුළුවන් දෙයක් තමයි tombstone. හරි. දැන් අපි වැඩේ පටන් ගමු. empty vessels. මෙයාගේ ඉන්නේ attack power එකේ තියෙනවනේ. හරි, අවුලක් නැහැ. කොහොමද අපිට දෙකක damage එකක් වෙනවා? හරි. okay. Buster 3D printer gift bot. හරි අපි මෙයාව දාමු මෙතන. ආයමත් එකක් damage කරනවා කරන්න දෙන්නේ. හරි. I should have inquired sooner. You will need to grant my access to your hard drive. Would you please acquiesce? ඒ වචන මම දන්නේ. I assure you, no harm will come of it. හරි මෙයා අපේ hard drive එකට access කරන්න permission ඉල්ලනවා. එතකොට අපිත් bot කෙනෙක්ද? මං හිතුව අපි මිනිස්සෙක් කියලා. හරි grant inscription.exe permission to access your hard drive. පොඩ්ඩෙන් පොඩි දෙයක් තියෙනවා. දැන් මේ කරන දෙයින් හරිද? දැන් මේ game එකේ විදිහට හිතන්නකෝ. අර real life මිනිස්සයා ඉන්නේ. Luke අර card open කරන එක්කෙනා. So මෙතන අපි ES දුන්නාට පස්සේ එයාගේ PC එකේ hard drive එකටද access වෙන්නේ. එහෙම නැත්නම් අපේ මම play කරන මගේ PC එකේ hard drive එකටද access වෙන්නේ. Strange mystery. හරි ES දුන්නා. Okay, here comes your actual files. I hope no one is watching. Now do recommend an exemplary file to me and do take into account its size. Its magnitude, it is bulk. Okay, see my computer. Oh, backcam. Now me din. Oh my god. Seriously?
සීරියස්ලි මගේවා මේ බලන්න හද මේ මගේ AMD අපිට් කියන්නේ මම යන කැම්පස් එකේ නම ද ලැපිට් මේ ප්‍රොජෙක්ට් එකේවා ඊට පස්සේ මේ මොකද්ද BB කියන බ්ලැක් බොක්ස් කියලා AI එකක් තියෙනවා ඒකෙන් මම කරපු දේවල් වගේ ඊට පස්සේ Dell ඊට පස්සේ මේ ඔක්කොම ගේම්ස් තියෙන මේකේ මේ මට තියෙන ගේම්ස් කියන්නේ අර ස්ටීම් එකේම Epic Games ගන්න තොර ක්‍රැක් ගේම්ස් මේ තියෙන්නේ මම ගත්තේ ඒවා and Valorant තියෙනවා මරු මේ මගේ තියෙන ෆයිල්ස් ඔෆිස් එක තියෙනවා user windows ඊට පස්සේ මෙතන මේ තව මොනවද ඒවා ටිකක් තියෙනවා හරි page file dot කියලා තියෙන මේ මෙතන මේ ටික මගේව නෙමෙයි my word this file it is I may say it is colossal hari bravo අපිට ෆයිල් එක දාලා අරයාගේ පැත්තේ මේ බර වැඩි කරන්න පුළුවන් අයිසි හරි මේක දාමු අපි මෙතන මේක දෙපැත්ත ඩැමේජ් කරන්නේ බට් ඒජ් වෙනවා ඒ නිසා අවුලක් නැහැ මේක හැබැයි ඩිස්ට්‍රොයි වෙන්නේ නේද ඕකේ Well, you won't be seeing damn that one again. God damn it. Okay. Confused මම මෙතන මේ වෙන දේ ගැන but අපි ප්ලේ කරගෙන යමු මං හිතන්නේ මට මේක දිනන්න පුළුවන් වෙයි කියලා ඇත්තටම මේ ෆයිට් එක. ඒ try අද්ද. පොඩ්ඩේ. මට මෙයාව දාන්න පුළුවන්. මෙයා දෙපැත්තෙන් ඩැමේජ් කරන්නේ. එහෙනම් ප්‍රශ්නයක් තියෙනවා. හරි කමන්න. අපි මෙතනට මෙයාව දාමු. හරිද? ඊට පස්සේ අපිට අපිට දැන්ම බූට් කරන්න බෑ. මේකේ ඕ මේක ඉස්සරහා තියෙනකොට මේක ඉස්සරහා තියෙන කාඩ්ස් වල මුකුත් කරන්න බෑ. දැන් මේක තේරුම් ගත්තේ. බෑනේ ඉතින් කරා. හරි. හරි මේක අපි දාමුකෝ මෙතනින්. හරි. මේකට දෙමු. හරි මට දැන් ඩබල් ගණව දාන්න පුළුවන්. නයිස්. හරි මේක ඉස්සරහ තියෙද්දි ඇබිලිටිස් යූස් කරන්න බෑ. අන්න එහෙම එකක් තියෙනවනේ. ඒක ඩබල් ගණනක එච්චර වැඩක් වෙන්නේ නැහැ හැබැයි. අපි ඩබල් ගණව දාන්න නැතුව ස්වැප් බොට් දැම්මොත් මම හිතන වැඩක් ගන්න පුළුවන් වෙයි කියලා. හරි අපි මෙයා දාමු. Again, do choose a file. Its file size will be paramount. Okay, again. Be Valorant එකද? What day? Valorant. Riot Games, Valorant, Live. මෙහෙම ඒක ඇර ලොකු ෆයිල් එකක් තියෙන කොහෙද? මම ෆයිල් සයිස් දන්නේ නැහැ නේද? පොඩ්ඩේ ලොකු ෆයිල් එකක් දාමු අපි. අපි මගේ ගාව තියෙන ලොකු ෆයිල් එකක් මේක බලන්න YouTube edits කියලා එකක් ඇති කොහේ හරි YouTube edits අමෙදී YouTube edits හරි මේ inscription 17 එක present life කියලා මම main channel එකේ game එක දාන්න ඒක මේ තියෙන size එක මේක 4GB slime fun guide එකේ video එකක් මම දාන්න ඕනේ මේක 4GB මේක හොඳයි nice magnificent it is dragon doing what it is man danne whatever it is man danne mokak de kiyala maru wacana kiyanne ne ettapama hari grease superi attama hari meya metanta damu hari hari now go alone and select a file i am pulwan
recall that its vastness, it's your object. අර එයා කාඩ ඩිස්ට්‍රොයි කරන හැම වෙලාවකදීම අපිට පුළුවන් එක කරන්න. ආයෙමත් තරක එකක් ගමු. YouTube edits දැන් මොකද්ද අපි දාන්නේ? මේ 5GB ඇතනේ inscription 70. අර my word that staggering size. Choose a file dear. I will judge it based on its girth. Are again YouTube edits. Imagine මේ files delete කරනවා කියන නම් මම මේ දානකොට මං කිල්ල පස්සේ කිල්ල බලද්දි මේ file තිබ්බේ නැත්තම් මරු වැඩක් එන්නේ. Are it's positively binskew. I am blushing. Are okay යා පෙරද්දම එක පාර. But ඔයගොල්ලන් දන්නවනේ boss fights වල දෙක පාරින් අපිට යාව පරද්දන්න බෑ කියලා. දෙපාරක් පරද්දන්නවා. Please select a file. This one however is very special. Choose a file that is dearest to your heart and one that show age. ආ මොකද මේක තේරු. Okay හරි මේක 2GB file එකක් එහෙම නැත්තම් අපි ලොකු ෆයිල් එක ගේම් එමෙම ගේම්ස් ෆයිල්ස් අය කියන්නේ ගේම් එක ඕපන් කරන ෆයිල් එක ලොකු නෑනේ. වෙන එහෙම ලොකු ෆයිල් එකක් කියලා හිතන්න පුළුවන් එකක් මං ගාව මොකද මන් දාන්නේ 6GB එක. මේ මොකද්ද මේ hibberfile.sys මන් දන්නේ නැහැ මොකද්ද මේ කියලා. but 6GB එක දාමු. now let us place that file in a card. you didn't choose a file that was too dear, did you? for if this card dies, I will delete the files from your disk. please do not tempt me. I am completely serious. no way. delete කරන්න අර මම දාපු කොට delete කරන්න නෑනේ. shall we see what that looks like? okay. marvelous. this file is not short-lived. okay. a file this mature is easily 3-3. හරි okay. ඒ ෆයිල් එක delete කරනවා කියලා දෙයක් කියන්නේ. I have no idea. ඒක අපි නොදයිමු. ඒක විතරක් delete කරනවා නම් කමන්නේ මම දන්නේ නැහැ මොකද්ද ඇත්තට මේ hibberfile.sys කියන්නේ කියලා මගේ PC එකේ ලැප් එකේ තිබ්බ. තාම අපිට මේ මේ මෙහෙම යන්නේ. අපිට දැන් ඕනතර එනර්ජි තියෙනවා. හරි. සෝ අපි මේක දාමු. මෙතනින්. හරි. ස්ටාර්ට් එකේදී අපිට ඩැමේජ් එකක් කරන්න පුළුවන් හොඳ. හරි ආවරයි. ජී ජී. පරද්දුවා. I thought I had you. oh well. You have made a few correct deck building decisions, I guess, and you are lucky. Okay, I won. Hare, එතකොට අපි බොස් කෙනෙක්ව ඩිෆීට් කරා. හරි, හරි. පළවෙනි ස්ටැචු එක තමයි ඔන්නුනේ. ඔයගලන් මතකද ඇක්ට් 2 එකේදී අපිට පෙන්නපු විදිහට පළවෙනි ස්ටැචු එකයි ති ග්‍රිමෝරට, Scribe of Death. හරි, තවත් සල්ලි ආවා. මේකත් ගමු. පොලිස් එකයි තරුවක් තියෙනවා. අනේ අපිට බවුන්ටි එකක් නේ. අපි එක දිගට ගොඩක් ඒවා දිනපු නිසා ඔන්න අපිට බවුන්ටි එකක් ඇවිල්ලා. එතකොට අපිට ඊළඟ ෆයිට්ස් වලදී බවුන්ටි හන්ට කෙනෙක්ගෙන් ඇටැක් එකක් එන්න පුළුවන්. ඒක තමයි එතන අදහස් කරන්නේ. හරි. එතකොට අපි වඩන මෙතන බොස් ෆයිට් එකක් ඉවර කරා. ඒ වගේ මෙතන බොස් ෆයිට් එකක් ඉවර කරා. දැන් අපිට පුළුවන් වෙයි වම් පැත්තට ගිහිල්ලා ඊට පස්සේ PO3 ගේ ලොකේෂන් එකටයි. ඒ වගේම මෙතන තියෙන මේ මැග්නිෆිසන්ගේ ලොකේෂන් එකට යන්න. අපි පොඩ්ඩක් මැදට ගිහිල්ලා බලමුකෝ. හරි. පල්ලෙයාට ගිහිල්ලා අපි වමට ගිහිල්ලා ෂොප් එකට යන්න බලන්නේ. ෂොප් එකේ මොනවාරි අපි ගමු. අපේ කාඩ් එකක පවර්ස් වැඩි කරන්න පුළුවන් නේද? හරි. මොන කාඩ් එකේද අපි පවර්ස් වැඩි කරන්නේ? ඩබල් ගණයක වැඩි කරොත් මොකද ඔයගොල්ලන් හිතන්නේ? ඩබල් ගණයද නැත්නම් අර තව එක්කෙනෙක් හිටිය දෙපැත්තට දෙන මම එයාගේ වැඩි කරන්නේ ඉස්සෙල්ලා හැබැයි. ඉන්න බලන්න අනේ අනේ හරි අපි ඩබල් ගණනක වැඩි කරමු එක. හරි මෙයා ඩිස්ට්‍රොයි වුණොත් නම් ඉවරයි අපි.
එපා. හරි මං ඉතින් ඩිස්ට්‍රොයි වුණා කියලා. නයිස්. අවුලන්නේ තුන වුණා. දැන් එතකොට හයක් ඩැමේජ් කරනවා ඒ දෙපැත්තට. හරි අලුත් කාඩ් එක නම් ඕනේ. ඔකේ මෙතනින් නෑ මේ ඕනේ. අපි මේකට යන්. හරි තව 10ක් දුන්නා. දැන් අපිට පුළුවන් ලයිෆ් එක වැඩි කරගන්න. චූස් වන්. හරි ඒකත් අපි ඩබල් ගණන් කරමු. මොකද ඩබල් ගණන්ට එක ලයිෆ් වෙන්නේ දින. නෑ මේ මේක ඇබිලිටීස් නේ දෙන්නේ අපි. මේක දෙමු. හරි එතකොට මෙයා ඉස්සරහින් කාඩ් එක ප්ලේස් කරපු ගමන් ඒ කාඩ් එක ඩිස්ට්‍රොයි කරනවා මෙයා. එක එක ඩිස්ට්‍රොයි කරන්නේ නැහැ. එකක් ඩැමේජ් කරනවා කෙලින්ම. වේගම්. හරි නයිස්. මෙයාට දැන් ඇබිලිටීස් හතරයි. සුපිරි. ඩබල් ගණන් දැන් පවර්ෆුල්. ඉට්ස් ඕපී ඉනාෆ් එනිවේස්. ඒක ඇත්ත. හරි දැන් අපි උඩට යමු. දැන් වමට යමු. හරි ගයිස් ඉතින් මම හිතන ඔයගලන් අද වීඩියෝ එක එන්ජොයි කරන්නේද කියලා. ටිකක් අමුතු දෙයක් උනේ මම හිතපු නැති විදිහේ අපි ග්‍රිමෝර් එක ෆයිට් කරද්දි. මොකද මගේ PC එකේ ෆයිල්ස් වලට ඇක්සස් කරා. ඉතින් කොහොම හරි අපිට ඒ ෆයිල්ස් නිසාම දෙන්න පුළුවන් වුණා. මොකද මංග අප්ලෝඩ් කරන්න හිටපු ලොකු සයිස් එකක් තියෙන ෆයිල්ස් ගොඩක් තිබ්බ නිසා. ඉතින් කොහොම හරි අපි ආ පෙරද්දුවට පස්සේ ඊළඟට අපිට කරන්න තියෙන්නේ මැප් එකේ වම් පැත්තට ගිහිල්ලා PO3Y ඒ වගේ මැග්නිෆිසන්ට්ව ඩිෆීට් කරන්න. ඉතින් මං කිව්වාගේ ඕගලන්ට පුළුවන් PO3ද මැග්නිෆිසන්ට්ද ඊළඟ ඩිෆීට් කරන්න ඕනේ කියන එක කමෙන්ට් සෙක්ෂන් එකේ කියන්න. එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයගොල්ලන් වීඩියෝ එක බැලුවට thank you. ඒ වගේම channel එක subscribe කරන්න තැන් subscribe කරන්න, video like කරන්න, ඔයගොල්ලන්ගේ comment කරන්න. අපි තවත් අලුත් interesting video එකකින් හම්බෙමු.